යාළුවනේ අද මං අරන් ආවේ මේ ඔයගොල්ලන්ට ඉස්කෝලේට අවශ්‍ය කරන වැඩක්. මේකත් තක්කාලි ගෙඩියක්. හරිද? අද මං තක්කාලි ගෙඩියක් හදන්න තමයි ඔයගොල්ලන්ට කියලා දෙන්නේ. මුලින්ම ඔයගොල්ලෝ රතු පාට ක්ලේ කෑල්ලක් අරගෙන ඒක හොඳට රවුම් කරගන්නකෝ. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙන්න මේ වගේ රවුම් මේ කොළ පාට ලා කොළ පාට එකක් අරගෙන මේ ඒකත් මෙන්න මේ වගේ කරගන්නකෝ. ඒ වගේ ඔයගොල්ලෝ දෙකක් හදාගන්න. ඊට පස්සේ ඒකට කරන්නේ යාළුවනේ දැන් මේක මෙහෙමනේ යාළුවනේ. ඒකට දැන් අපි පිහි අරගෙන පොඩ්ඩක් මෙන්න මෙහෙම මෙහෙම කරනවා. සබ්ස්ක්‍රයිබ් කරන්න යාළුවනේ මේකට. ඊට පස්සේ මේක අරගෙන මෙන්න මෙහෙම මෙන්න මෙහෙම කරනවා. ඊට පස්සේ මැදින් පොඩ්ඩක් මෙන්න මෙහෙම කරනවා. ඊට දැන් මෙහෙමනේ. අනිත් එක මෙහෙම අරගෙන මෙන්න මෙහෙම කරනවා. ඊට පස්සේ ඒක පොඩ්ඩක් මෙන්න මෙහෙම කරනවා. දැක්කද යාළුවනේ තක්කාලි ගෙඩියක් හැදෙන විදිය? හා මේ ඉතින් තක්කාලි ගෙඩිය දැක්කද? මේ තියෙන යාළුවනේ තක්කාලි ගෙඩිය. ඕන් තියෙනවා දැන් තක්කාලි ගෙඩි දෙකක්. අපි ඒකට කරන් දැන් වැඩි නම් ඔයගොල්ලෝ පොඩ්ඩක් ඒක පොඩ්ඩක් අතින් කඩලා අරගෙන පොඩ්ඩක් මෙන්න මෙහෙම මෙහෙම කරන්න. ඊට පස්සේ අනිත් පැත්තෙත් වැඩි නම් මෙන්න එහෙම කරන්න. හරිද යාළුවනේ? ඊට පස්සේ එහෙම කරලා ඉවරලා මෙන්න එහෙම කරන්න. හරි හැම එකෙම මෙන්න මෙහෙම කරන්න. එතකොට ඊට පස්සේ කරන්න තියෙන්නේ මේක දැන් මෙහෙමනේ මෙතනින් චුට්ටක් කපා ගන්න යාළුවනේ. ඊට පස්සේ මෙතනින් අරගෙන මේක මෙතනින් ගහ ගන්න. හරිද යාළුවනේ? දැන් මේකත් මෙහෙම කරන්න. දැන් මේ පැත්ත වැඩි වගේ නම් එතන පොඩ්ඩක් මෙන්න මෙහෙම කරලා කපලා මේකේ ඒක කෑල්ල අයින් කරලා ඕන් දැන් දැක්කද? තක්කාලි ගෙඩි දෙකයි. සබ්ස්ක්‍රයිබුත් කරගෙන යන්න, ලයිකුත් දාගෙන යන්න, දිගටම.